ඔන්න අපි අද ගෙනත් තියෙනවා ලැප්ටොප් කලෙක්ෂන් එකක්ම. මේ තියෙන්නේ Lenovo ThinkBook T14s කියන මොඩල් එක. මේ ලැප් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් i5 10 gen processor එකක්, 512GB NVMe එකක්, ඒ වගේම 16GB RAM එකක්. එතකොට මේ තියෙන්නේ කලින් එකේම ස්පෙක්ස් ටික තියෙන නමයි ගමයි විතරක් වෙනස් තවත් ලැප්ටොප් එකක්. මේ තමයි HP EliteBook 830 G7. එතකොට මේ තියෙන්නේ Dell Latitude 5480 කියන මොඩල් එක. මේකේ ඔයාලට i7 7 gen processor එකක් තමයි බලා ගන්න පුළුවන්. ඒ වගේම 256GB NVMe එකක් සහ 8GB RAM එකක් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. තව බජට් එකකුත් තියෙනවා. ඒකෙත් 8GB RAM එකයි 256GB NVMe එකයි තියෙන i7 7 gen processor එක එක්ක Lenovo එක. ඉතින් අපෙන් ගන්න මේ ඕනම ලැප් එකකට ඔයාලට චාර්ජරයි බෑග් එකයි ෆ්‍රී හම්බ වෙනවා.